සුබ දවසක් කියලා SL Tech Master වෙතින් එන තවත් වීඩියෝ එකකට ආයිබෝවන් කියලා පිළිගන්නවා. අද අපි කතා කරන්න යන්නේ මේ Xiaomi ලගේ portable 16 watt Bluetooth speaker එක ගැන. මුලින්ම අපි දැන් device එක unbox කරලා බලමු. device එකේ box එක ගැන කතා කරනවා. මුලින්ම අපේ device එකේ name එක බලා ගන්න පුළුවන්. ඊළඟට අපේ speaker එකේ රූපයක් සහ දකුණු පැත්තේ අපිට මේකේ key features ටිකක් බලා ගන්න පුළුවන්. ඊළඟට අපිට මේකේ true wireless stereo mode එක සහ මේකේ high quality sound එකක් තියෙනවා කියලා. true wireless stereo mode එක, dual equalization mode, 13 hours wireless playtime එකක්, IPX7 waterproofing rate එක සහ built-in microphone එකක් තියෙනවා කියලා සඳහන් කරලා තියෙනවා. box එක open කරගත්තට පස්සේ මුලින්ම අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ මේකට අදාළ user manual එක. මම recommend කරනවා ඔයා මේ speaker එක use කරන්න කලින් මේක කොහොමද කියවන්න කියලා. ඊළඟට අපිට බලා ගන්න පුළුවන් වෙනවා අපිට අපේ speaker එක. මම අද ඔයගොල්ලන්ට ගෙනල්ලා තියෙන්නේ මේකේ blue color එක. speaker එක ගැන කතා කරන කලින් මම දැන් මේක පැත්තකින් තියන්න. අවසාන වශයෙන් මේක charge කරන්න අවශ්‍ය USB type C cable එක අපිට බලා ගන්න පුළුවන්. device එකේ body design එක ගැන කතා කරනවා. අපිට මේකේ rubber and plastic mix වෙච්ච gram 900ක් විතර බර build එකක් තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. මුලින්ම අපිට අපේ Xiaomi logo එක, power on button එක, volume down සහ volume up button දෙක, play pause button එක, Bluetooth option එක සහ TWS mode එක බලා ගන්න පුළුවන්. දකුණු පැත්තේ අපිට අපේ microphone එක බලා ගන්න පුළුවන්. ඒ වගේම මේක travel කරන්න ලේසි වෙන strip එකකුත් අපිට බලා ගන්න පුළුවන්. එහෙනම් අපි දැන් device එක phone එකට pair කරගෙන බලමු. Power on. Bluetooth pairing. Bluetooth connected. ඔයාලට බලා ගන්න පුළුවන් ඇති ගොඩක් ඉක්මනට මේ ස්පීකර් එක ෆෝන් එකත් එක්ක කනෙක්ට් වුණා. අපි දැන් device එකේ sound quality එක කොහොමද කියලා බලමු. ඔයාලට බලා ගන්න පුළුවන් වෙන්න ඇති ගොඩක් හොඳ sound output එකක් අපිට මේ speaker එකෙන් බලා ගන්න පුළුවන්. මේකේ bass, treble, mids ගොඩක් balance මට්ටමේ තියෙනවා කියලා මට කියන්න පුළුවන්. මේකේ keys ගත්තොත් අපිට power button එක one press කරලා මේකේ battery information බලා ගන්න පුළුවන්. Battery power about 40%. ඒ වගේම volume down සහ up. මේ volume up button එක long press කරලා අපිට ඊළඟ song එකට step කරන්නත්, volume down button එක long press කරලා previous song එක step කිරීමේ හැකියාවක් තියෙනවා. Searching for connection. Bluetooth pairing. device එකේ composition එක ගත්තොත් අපිට මේකේ 8 watt speaker දෙකක් බලා ගන්න පුළුවන්. ඒ වගේම මේකේ bass enhance කරන්න අපිට bass diaphragm එකකුත් බලා ගන්න පුළුවන්. ස්පීකර් එකේ වෙනත් ඔප්ෂන් ගැන කතා කරනවා නම් අපිට මේකේ Bluetooth 5.0 version එක බලා ගන්න පුළුවන්. මේ නිසා ඔයාලට අඩි 15ක range එකකින් ඉඳන් උනත් සින්දු play කිරීමේ හැකියාව තියෙනවා. device එක travel කරන්න ගොඩක් ලේසි මේකේ තියෙන strip එක නිසා. ඒ වගේම මේ ස්පීකරේ අපිට IPX7 water resistant පහසුකම් බලා ගන්න පුළුවන්. මේක නිසා ඔයාලට pool එකක වතුරෙන් කිසිම ප්‍රශ්නයක් එන්නේ නැහැ කියලා recommend කරන්න පුළුවන්. මං කලින් කිව්වා වගේ මේකේ TWS mode එකෙන් ඔයාලට මේ වගේ තව ස්පීකර් එකක් හම්බුනොත් ස්ටීරියෝ එක්ස්පීරියන්ස් කිරීමේ හැකියාව තියෙනවා. ස්පීකර් එකේ බැටරි ලයිෆ් එක ගැන කතා කරනවා නම් අපිට මේකේ මිලිඇම්පියර් 2600 ක බැටරිය බලා ගන්න පුළුවන්. මේ නිසා ඔයාලට පැය 13ක් එක දිගට මියුසික් ප්ලේබැක් කරන්නත් මේක charge වෙන්න පැය 4ක් පමණ ගන්න. මොකද හිතන්නේ අද වීඩියෝ එක ගැන? මං හිතනවා ඔයා මේ ස්පීකර් එක ගැන හොඳ අදහසක් ලබා ගන්නත් කියලා. මේ ස්පීකර් එක ලංකාවේ මුදලින් රුපියල් 9000 12000 අතර මුදලකට මිලදී ගන්න පුළුවන්. ඔයා මේ ස්පීකර් එක පාවිච්චි කරනවා නම් ඔයාගේ අදහස් පල්ලයක් කමෙන්ට් කරන්නත් අමතක කරන්න එපා. මතකද අපේ channel එක subscribe කරන්න, යාළුවන්ටත් බලන්න share කරන්න. මේ SL Tech Master වෙනවා.